ඇමති කෙනෙක් වෙලා පාර්ලිමේන්තු ගියොත් එහෙම හරිද? ඔයා මොකද කරන්න හිතන් ඉන්නේ? මම කරන්නේ සතියට දැන් දින හතක් තියෙනවනේ. ඒ දෙකෙන් ඒ පහෙන් හතෙන් දෙකක් ඉස්කෝලේ තියෙනවා. ඉතුරු දවස් පහම නිවාඩු ළමයින්ට. අම්මා දෙ. තව? අම්මට සිරි කියන්න එපා. එහෙම වෙන්නේ. ඒ කල්ලි පැය දැන් හතක් අටක් තියෙනවනේ ඉස්කෝලේ. පැය හයයි තියෙන්නේ. පැය දැන් අපි මම මේ අමාත්‍ය ධුරයට පත් වුණේ දැන් දවස් කිහිපයක් ඇතුලේ. අම්මා පත් වෙලා ඉන්නද? පත් වුන්නේ නෑ තාම. පත් වෙනවා ඉදිරියට කොහොම හරි කරලා. කොහොම හරි කරලා පත් වෙන එක පත් වෙනවා. පැය දෙකයි ඉස්කෝලේ තියන්නේ උපරිම. ඒකෙනුත් ඉන්ටර්වල් එකට පැයක් අයින් කරනවා. ඔව් පැය දෙකෙන් ඉන්ටර්වල් එකක් පැයයි. ඔව්. ඒ ළමයින්ගේ මානසික තත්ත්වය පිට වැඩේට දෙන්නෙම නෑ. හොඳට ළමයින්ට උගන්වලා ඉංජිනේරුවෝ කරන්නේ, ඩොක්ටර්ලා කරන්නේ, ගෑනු එවුන් නර්ස්ලා කරන්නේ. දැන් එතකොට පැය දෙකක් ඉස්කෝලේ තියලා පැයක් උගන්වලා මේ ඩොක්ටර්ස් ඉංජිනේර්ස් කර හැකිද? මම මගේ මතේ කරන්න පුළුවන්. මූගේ අප්පගේ හොඳට තියෙයි. ලේකම් එන්න ලේකම්. ඔය ෆයිල් එක අරන් මගේ ඉදිරියට කරන වැඩ කොටස තියෙන ෆයිල් එක අරන් එන්න. ඔයා කවදා හරි.